මගේ නම ලියොන් මధుෂාන්. මම ටයිම්නෙට් ප්‍රයිවට් ලිමිටඩ් එක ගැන දැනගත්තේ YouTube එක හරහා. මුලින්ම මම මිස්ටර් මලින් සහ මිස්ටර් චතුර කන්ටැක්ට් කරගෙන මගේ කොලිෆිකේෂන් ගැන එයාලත් එක්ක කතා කරා. එයාලා ගාව තියෙන බෙස්ට්ම ඔප්ෂන් එයාලා මට දුන්නා. අපි දෙගොල්ලොම සැටිස් වුණාට පස්සේ මම මගේ දෙමාපියොත් එක්කත් කතා කරලා වීසා ඇප්ලයි කරන එක පටන් ගත්තා. ඇත්තටම මේ දෙන්න ගොඩක් සපෝටිව් දෙන්නෙක්. වීසා ඇප්ලයි කරන එක ගැන කිසිම නොලෙජ් එකක් මට තිබුණ නැහැ. මුලින්ම A to Z එයාලා හොඳ කන්සල්ටිං සර්විස් එකක් දුන්නේ ඒ ගැන. ඒ වගේම එයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා වීසා ඇප්ලයි කරන එක ගැන. ඇත්තටම හොඳ නොලෙජ් එකකුත් තියෙනවා. විශේෂයෙන්ම SOP එක ක්‍රියේට් කරන එක, ඉන්ටර්විව් එකට ගයිඩ් කරන එකට එහෙම එයාලා හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා එයාලට. මට මගේ වීසා එක ලැබුණා. Thank you very much Mr. Malin and Mr. Chatura for your service. මම ලියොන්ගේ අම්මා. අපිට ලියොන් මේ ගැන විස්තර කෙරුවා මේ වීසා ඇප්ලයි කරන විදිහ ගැන. ඊට පස්සේ අපි මිස්ටර් මලිත් එක්කත් මිස්ටර් චතුර එක්කත් කතා කෙරුවා. අපිට ඒ ගැන ලොකු අදහසක් තිබුණ නැහැ. ඒගොල්ලෝ පියවරෙන් පියවර අපිට කියලා දුන්නා මේ මේ විදිහට කරන්න ඕනේ කියලා. ඒ සමහර දේවල් කරන්න අපි දන්න අය හිටියේ නැහැ. නමුත් ඒගොල්ලෝ විශ්වාසවන්ත අයව අපිට මුණ ගැස්සුවා. ඒ අය හරහා තමයි අපි මේ හැම දෙයක්ම කරගත්තේ. ඉතින් විශ්වාසය තමයි එතන තිබුණේ. ඒගොල්ලෝ ඒ අපිට ඒ දේ කරගන්න උදව් කෙරුවා. අපිට වීසා එක ලැබුණා. ඉතින් thanks Mr. Malith and Mr. Chatura. Thank you.